හිතවත් මිත්‍රවරුනි අදත් ඔබ පොලිටික්ස් බයි රොෂන් දිසානාගේ YouTube channel එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔබට මතක ඇති අපි කලින් වැඩසටහනේදී කතා කරා මේ ජාත්‍යන්තර දේශපාලනයේ තියෙන බහුද්‍රවීය ලෝක ක්‍රමය ගැන. ඉතින් අද මම ජාත්‍යන්තර දේශපාලනයේම මේ නැත්තම් මේ ජාත්‍යන්තර සම්බන්ධතා කියන විෂයපතේ අස්සෙම රැඳිලා ජාත්‍යන්තර දේශපාලනය කියන්නේ මොකක්ද? ජාත්‍යන්තර දේශපාලනය යනු කුමක්ද කියන මාතෘකාවේ අස්සේ නම් මේ සම්බන්ධව සවිස්තරාත්මක පැහැදිලි කිරීමක් ඔයගොල්ලන්ට ගේන්න ඕන කියලා මම අද කල්පනා කරා. ඉතින් අපි යන් අද වීඩියෝ එකට. ඉතින් සහෝදරවරුනි මේ ජාත්‍යන්තර දේශපාලනය කියන්නේ මොකක්ද කියලා තේරුම් ගද්දී අපි එකටම තේරුම් ගන්න නැත්නම් මේ ජාත්‍යන්තර දේශපාලනය කියන වචනේ තේරුම නැත්නම් මොකක්ද මේකේ වචනාර්ථය. ඉතින් ජාත්‍යන්තර කියන වචනේ අපි දෙකට කඩලා ගත්තොත් ඒක ජාතීන් අතර කියලා බෙදන්න පුළුවන්. ඉතින් ජාතීන් අතර පවතින දේශපාලනය ජාත්‍යන්තර දේශපාලනය කියලා අපි දේශපාලන විද්‍යාවේ හඳුනා ගන්නවා. ඉතින් මොකද්ද මේ ජාතීන් අතර කියන්නේ? ජාතීන් කියලා අපි මෙතනදී හඳුන්වන දේ තමයි නිදහස් ස්වාධීන ස්වාධිපති භෞමික රාජ්‍යයන් තමයි අපි මේ ජාතීන් කියලා දේශපාලන විද්‍යාවේ මේ ජාත්‍යන්තර දේශපාලන විද්‍යාව තුළ අපි හඳුනාගන්නේ. ඉතින් මේ නිදහස් ස්වාධීන භෞමික ජාතික රාජ්‍යයන් අතර පවතින දේශපාලනය ජාත්‍යන්තර දේශපාලනය කියලා අපි පැහැදිලිව හඳුනා ගන්නවා. එහෙම නැත්නම් මේක අපිට දෙන්න පුළුවන් තවත් නමක් තමයි ජාත්‍යන්තර සම්බන්ධතා කියන ටර්ම් එක. නැත්නම් ජාත්‍යන්තර සම්බන්ධතා කියන වචනය. මිනිස්සු තමන්ගේ මනුස්ස ලෝකයේදී බලය, ධනය, මිල මුදල් නැත්නම් ලිංගිකත්වයේ වගේ කරුණු කාරණා පිටිපස්සේ දුවනවා කියලා ඔයත් මමත් පැහැදිලිවම දන්නවා. ඉතින් මිනිස්සු මේ වගේ කරුණු කාරණා පිටිපස්සේ දුවනවා වගේම ජාතික රාජ්‍යයන් නැත්නම් මම ඔබට පැවසූ මේ නිදහස් ස්වාධීන රාජ්‍යයන් හැම වෙලෙම තමන්ගේ බලය ව්‍යාප්ත කරගන්න මාර සටනක යෙදෙනවා. මේ ජාතික රාජ්‍යයන් තමන්ගේ රටවල ධනය, බලය, ව්‍යාප්තිය මුළු ලෝකයම පතුරවලා ලෝකෙම බලය අත්පත් කරගන්න මාර සටනක කුඩා රාජ්‍යයන් පවා මේ මොහොතේදී සටන් කරනවා. අපි දැනගන්න ඕන විශේෂ කාරණයක් තමයි මේ ලෝකෙක තියෙන කිසිම රාජ්‍යයක් තමා සතු බලයෙන්, ධනයෙන්, ව්‍යාප්තියෙන් කවදාවත් සෑහීමකටපත් වෙන්නේ නැහැ. හැම මොහොතෙම තව පොඩ්ඩක් හරි වැඩිපුර තමන්ගේ ධනය, බලය, ව්‍යාප්තිය ලෝකෙ පුරා පතුරවන්න තමයි ලෝකේ හැම ජාතික රාජ්‍යයක්ම හැම තප්පරයකදීම උත්සාහ කරන්නේ. ඉතින් සහෝදරවරුනි මේ රාජ්‍යයන් එකිනෙකට තවත් රාජ්‍යයක් පරයා යාමට මේ දරන උත්සාහය නැත්තම් මේ බල අරගලය කවදාවත් ඉවර වෙන්නේ නැහැ. කවදාවත් නවතින්නේ නැහැ. ඉතින් අපිට මේ බල අරගලයට දේශපාලන විද්‍යාවේදී දෙන්න පුළුවන් හොඳම වචනේ තමයි ජාත්‍යන්තර දේශපාලනය කියන වචනේ. ඉතින් මිත්‍රවරුනි 1919 දී වේල්සේ ඇබරිස්ටිත් විශ්වවිද්‍යාලයේදී ආරම්භ කරන ලෝකේ පළවෙනි ජාත්‍යන්තර දේශපාලන අධ්‍යයන අංශය නැත්නම් ජාත්‍යන්තර සම්බන්ධතා අධ්‍යයන අංශයේදී තමයි මේ ජාත්‍යන්තර දේශපාලනය නැත්නම් මේ ජාත්‍යන්තර සම්බන්ධතා කියන විෂය ශාස්ත්‍රීය විෂයක් විදිහට ලෝකේ පළවෙනි වතාවට සමාජගත වෙන්න පටන් ගන්නෙ. ඉතින් සහෝදරවරුනි වේල්සේ එම විශ්වවිද්‍යාලයේ අධ්‍යයන අංශයේ වුඩ්‍රෝ විල්සන් කියන ප්‍රධාන පුටුව නැත්නම් අංශාධිපති පුටුව දරපු ඇල්ෆ්‍රඩ් සිමන් කියන මහාචාර්යවරයා තමයි මේ ජාත්‍යන්තර සම්බන්ධතා නැත්නම් මේ ජාත්‍යන්තර දේශපාලන කියන විෂය ලෝකෙට අරන් යන්න පළවෙනි අඩිය තියන්නේ. ඉතින් සහෝදරවරුනි ඒ සිද්ධියෙන් පස්සේ 1920 දශකයට ආවට පස්සේ යුරෝපෙත් උතුරු ඇමරිකාවෙත් මේ ජාත්‍යන්තර දේශපාලන නැත්නම් මේ ජාත්‍යන්තර සම්බන්ධතා කියන විෂය ඉගැන්වීම් කටයුතු වලට භාජනය වෙනවා. ජාත්‍යන්තර සම්බන්ධතා කියන විෂයට වෙනම පර්යේෂණ ආයතන විශ්වවිද්‍යාල සහ ඊට සමගාමී විශ්වවිද්‍යාල දෙපාර්තමේන්තු බිහි වෙන්න පටන් ගන්නවා. මේ ජාත්‍යන්තර දේශපාලනය කියන විෂය ලෝකේ ප්‍රායෝගිකව යොදා ගන්න පටන් ගන්න ප්‍රධාන අවස්ථාවක් වෙන්නේ මේ ජාතීන්ගේ සංගමය කියන ප්‍රධාන ආයතනය බිහි වුණාට පස්සේ. ඉතින් මේ ජාතීන්ගේ සංගමය කියන ප්‍රධාන ආයතනයෙන් පස්සේ තවත් අපිට ආයතනයක් බිහි වෙනවා එක්සත් ජාතීන්ගේ සංගමය කියලා. වර්තමානයේදී ඔබ පැහැදිලිව දන්නා එක්සත් ජාතීන්ගේ සංගමය කියන්නේ මොකක්ද කියලා. ඉතින් මේ එක්සත් ජාතීන්ගේ සංගමය කියන ආයතනය බිහි වෙන්නෙම මේ ජාත්‍යන්තර සම්බන්ධතා නැත්නම් මේ ලෝක දේශපාලනය, ගෝලීය දේශපාලනය කියන විෂයපතේ වටේ තමයි එක්සත් ජාතීන්ගේ සංගමය කියන ආයතනයත් බිහි වෙන්නේ. සහෝදරවරුනි ඔබ දන්නා ලෝකේ සෑම ධර්මයකටම ඊට ආවේනික වෙච්ච අත්පොතක් තියෙනවා. දැන් අපි කතෝලික ධර්මය වගේ ගත්තොත් අපිට තියෙනවා ශුද්ධ බයිබලේ තියෙනවා. හින්දු ආගම ගත්තොත් භගවද් ගීතාව තියෙනවා. බුද්ධ දර්ශනය ගත්තොත් අපිට තියෙනවා ත්‍රිපිටකය තියෙනවා. ඊට පස්සේ අපි ගත්තොත් ඉස්ලාම් ධර්මය වගේ ධර්මයක් ගත්තොත් අපිට තියෙනවා අල් කුරානය වගේ පොතක්. ඉතින් මේ ජාත්‍යන්තර දේශපාලනයටත් සහෝදරවරුනි ඊට ආවේනික වෙච්ච අත්පොතක් තියෙනවා. මොකද්ද මේ අත්පොත? මොකද්ද මේ ජාත්‍යන්තර දේශපාලන නැත්නම් මේ ජාත්‍යන්තර සම්බන්ධතා කියන විෂයට ආවේනික වෙච්ච මේ අත්පොත මොකද්ද? සහෝදරවරුනි 20 වෙනි සියවසේදී ජීවත් වෙච්ච මේ ඇමරිකානු සහ ජර්මනු සම්භාවයකින් යුක්ත
හාන්ස් මෝගන්තෝ කියන දේශපාලන විද්‍යාඥයා 1948 දී විශේෂ පොතක් ලියනවා. මේ පොතේ නම තමයි Politics Among Nations නැත්තම් ජාතීන් අතර දේශපාලනය කියන පොත. ඉතින් මේ පොත තමයි ජාත්‍යන්තර දේශපාලනයේදී නැත්තම් ජාත්‍යන්තර සම්බන්ධතා කියන විෂය පතය අස්සේ තියෙන අත්පොත කියලා අපි හඳුන්වන්නේ. ඉතින් සහෝදරවරු මේ ජාත්‍යන්තර දේශපාලනයේ ප්‍රතිලාභ රාශියක් අපිට ලබා ගන්න පුළුවන්. මෙහිදී රටක වාණිජංශය, බැංකු පද්ධතිය, ඊට පස්සේ රටක නීති පද්ධතිය, රටේ සංස්කෘතික පැතිකඩ, සම්ප්‍රදායන් ඒ විතරක් නෙමෙයි. පුරවැසියන්ගේ ජීවිතයේ ගුණාත්මක භාවය සහ පරිසර පද්ධතිය පවා ඉතාමත් සංවර්ධිත තැනකට, ඉතාමත් සංවර්ධිත ලෙවල් එකකට අපිට අරන් එන්න පුළුවන්. මේ ජාත්‍යන්තර දේශපාලනය කියන විෂය අපි ඉගෙන ගද්දී මේක ASCII අපි ඉගෙන ගන්නවා ආර්ථික විද්‍යාවේ සමහරක් න්‍යායන් ඉගෙන ගන්නවා, සමාජ විද්‍යාවේ සමහරක් විෂය කරුණු අපි ඉගෙන ගන්නවා. ඒ විතරක් නෙමෙයි ඊට අමතර සබහා ධර්මයේ ගැන පවා අපි ඉගෙන ගන්නවා. මේ හරහා මානව හිමිකම්, ගෝලීය දුප්පත්කම, ගෝලීය ආර්ථිකය, ගෝලීයකරණය, ඊට අමතරව ගෝලීය ආචාර ධර්ම වගේ මාතෘකා පැහැදිලි කරන්න මේ ජාත්‍යන්තර දේශපාලනය කියන එක අපිට බෙහෙවින් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් සහෝදරවරුනි, ඔබට ප්‍රශ්නයක් එන්න පුළුවන් ඊළඟට මොකද්ද මේ ජාත්‍යන්තර දේශපාලනයේ නැත්තම් මේ ජාත්‍යන්තර සම්බන්ධතා කියන විෂයේ වර්තමාන නැත්තම් මේ සමකාලීන කාර්යභාරය මොකද්ද? මොකද්ද මේ වර්තමානයේදී මේ ජාත්‍යන්තර දේශපාලනයට කරන්න තියෙන දේ මොකද්ද? මොකද්ද අරමුණ? මොකද්ද මේ වර්තමාන කාර්යභාරය කියන දේ ගැන ඔබට ප්‍රශ්නයක් එන්න පුළුවන්. අංක 1 තමයි ලෝකයේ ආරම්භ වෙන්න යන යුද්ධ, ගැටුම් ආදී ප්‍රශ්න මුලින්ම හඳුනාගෙන යුද්ධ ගැටුම් ආරම්භ වෙන්න කලින් ඒව මුලින් උපුටලා දාන එක සහ ලෝකීය පුරාම සාමය පවත්වාගෙන යාම ජාත්‍යන්තර දේශපාලනයේ ප්‍රධානම නැත්තම් පළවෙනි රාජකාරිය විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. අංක 2 තමයි ජාත්‍යන්තර දේශපාලනය තුල නැත්තම් භූදේශපාලනය තුල මේ වෙලාවේ බලය තියෙන්නේ කාටද? බලය තියෙන මොන රටවල් වලටද? බලය මොන නායකයෝ අතරද තියෙන්නේ කියන එක හොයලා බලලා ඒ සම්බන්ධව පැහැදිලි අධ්‍යයනයක නිරත වෙලා ඉන්න එක ජාත්‍යන්තර සම්බන්ධතාවල තවත් එක් ප්‍රධාන කාර්යයක් වෙනවා. අංක 3 තමයි ජාත්‍යන්තර දේශපාලනය තුල මොනහරි ලෝක මට්ටමින් තීරණ ගන්නවා නම්, ගෝලීය තීරණ ගන්නවා නම් ඊට සහභාගී වෙන රාජ්‍ය ක්‍රියාධරයන් නැත්නම් රාජ්‍ය නොවන ක්‍රියාධරයන් යන දෙගොල්ලොන්ගේම හැසිරීම් රටා හොඳට නිරීක්ෂණය කරලා ඒ සම්බන්ධව පැහැදිලි අධ්‍යයනයක අධීක්ෂණයක ඉන්න එක ජාත්‍යන්තර දේශපාලනයේ අතිශයින් ප්‍රධාන වැදගත් කාරණාවක් නැත්නම් කාර්යයක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. ඉතින් සහෝදරවරුනි, මේ වෙනකොට ජාත්‍යන්තර දේශපාලනය කියන්නේ මොකද්ද? ජාත්‍යන්තර අධ්‍යයනය කියන්නේ මොකද්ද? ජාත්‍යන්තර සම්බන්ධතා කියන්නේ මොකක්ද කියන එක ගැන අතිශයින් පුළුල් දැනුමක් ඔබට ලැබිලා තියෙනවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් අපි තවදුරටත් සවිස්තරාත්මකව බලමු මේ ජාත්‍යන්තර දේශපාලනය කියන එක තවදුරටත් කොච්චරක් මේ ලෝකෙට වැදගත් වෙනවද කියලා. ජාත්‍යන්තර දේශපාලනයට පුළුවන් සහෝදරවරුනි මේ ජාතීන් අතර නැත්නම් රටවල් අතර රාජ්‍යයන් අතර සාර්ථක වෙළඳ ප්‍රතිපත්ති ප්‍රවර්ධනය කරන්නට හැකියාව තියෙනවා. ඉතින් තවදුරටත් ගත්තොත් මේ ජාත්‍යන්තර දේශපාලනයට සහෝදරවරුනි පුළුවන් සංචාරක කර්මාන්තය ආශ්‍රිත ව්‍යාපාර, ඒවත් නැත්නම් මේ සංචාරක හා සංක්‍රමණ කටයුතු දිරිගැන්වීමටත් තමන්ගේ රටට නැත්නම් තමන්ගේ රාජ්‍යයන් වලට පැමිණෙන සංචාරකයන් ආකර්ෂණීය මතක රාශියක් ඉතුරු කරලා දෙන්නට මේ ජාත්‍යන්තර සම්බන්ධතාවලට හැකියාව තියෙනවා. තවත් අපි ඔබට ගිහිල්ලා බැලුවොත් සහෝදරවරුනි, ජාතීන්ට තමන් එකිනෙකා අතර සහයෝගීතාවය වර්ධනය කර ගනිමින් ලෝකයේ පවතින සීමිත සම්පත් ආරක්ෂා කර ගනිමින් ඕනම රටක තම කලාපයේ නැත්නම් තම දේශ සීමාවෙන් ඔබට ගිහිල්ලා ගෝලීය මට්ටමේ ප්‍රශ්න ගැටලු වලට මුහුණ දෙන්න අවශ්‍ය තොරතුරු බෙදා ගන්නත් මේ ජාත්‍යන්තර දේශපාලනය කියන විෂයට ලොකු හැකියාවක් ලැබිලා තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේ ජාත්‍යන්තර දේශපාලනය කියන විෂය ලෝකේ මේ තරම් වැදගත් විෂයක් නැත්නම් කාලීන විෂයක් විදිහට පත් වෙලා තියෙන්නේ. මේ විෂය හුදෙක් පැරණි න්‍යායන් පැහැදිලි කිරීම වගේ දේවල් එක්ක පමණක් කොටු වෙලා තියෙන්නේ නැහැ. මේ ජාත්‍යන්තර දේශපාලනය කියන විෂය හැම තප්පරයකදීම යාවත් කාලීන විෂයක් බවට පත් වෙනවා. ඊට හේතුව තමයි සහෝදරවරුනි මේ ජාත්‍යන්තර දේශපාලනය කියන විෂය බැඳිලා තියෙන්නේ මේ මොහොතේ පවතින භූදේශපාලන සිදුවීම් එක්ක. ඉතින් මේ විෂය හැම මොහොතකම හැම තප්පරයකදීම හැම පැයකදීම හැම දවසකදීම වෙනස් වෙනවා, අලුත් වෙනවා. ඉතින් සහෝදරවරුනි, මම ඔබට ආරාධනා කරනවා එන්න දේශපාලනය කියන දේ අපි ඉගෙන ගමු.
දේශපාලන සාක්ෂරතාවය වැඩි කරගමු. අපේ රටේ ගොඩාක් ජනතාවට බහුතර ජනතාවකට මේ දේශපාලන සාක්ෂරතාවය කියන එක ඇත්තටම ගොඩක් අඩුයි. ඒකට ප්‍රධාන හේතුව විදිහට මම නම් දකින්නේ මේ ජනතාවගේ වැරද්දක් නෙමෙයි. ඒකට ප්‍රධානම හේතුව තමයි මේ අධ්‍යාපනයෙන් මේ රටේ ජනතාවට පුරවැසියන්ට මේ දේශපාලනය කොයිතරම් වටිනවද, දේශපාලනය කියන්නේ තමන්ගේ ජීවිතේට කොච්චර අනුබද්ධ විෂයක්ද කියන දේ පාසල් මට්ටමේ ඉඳලා ලබා දීලා නැහැ. ඉතින් දේශපාලනය කියන්නේ මොකක්ද කියලා අපි ඉගෙන ගන්න අවශ්‍යයි. දේශපාලනය ඉතාමත් වටින විෂයක්. අපේ ජීවිතේ අපි ඉපදිච්ච දවසේ ඉඳන් මරණය දක්වා දේශපාලනය අපේ ජීවිතෙත් එක්ක බැඳලා තියෙනවා. මම ආරාධනා කරන හැමෝම එන්න දේශපාලනය අපි ඉගෙන ගමු. පොලිටික්ස් බයි රොෂින් දිසානායක YouTube channel එකට එකතු වෙලා ඉන්න. මේ වගේ වීඩියෝස් රාශියක් අපි ඉස්සරහට අරන් එනවා. එහෙනම් හිතවත් මිත්‍රවරුනි, අද මම නවතිනවා. නැවතත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔබට ස්තුතියි. ජය වේවා.